mock. මොකක්ද මේ mock කියන verb එකේ meaning එක වෙන්නේ? අපි mock කියලා කියනවා to tease or laugh in a scornful manner. hina වෙනවා නම් ඔයාට නිකන් නෝන්ඩියට වගේ hina වෙනවා කියලා අපි කියන්නේ. scornful manner කියලා කියන්නේ showing their disrespect and dislike. ඔයාලට තියෙන අකමැත්ත ඒ වගේම ඔයාලට හරි disrespectfullyව. ඒ කියන්නේ ඔයාට කිසිම ගෞරවයක් දක්වන්නේ නැතුව යම් කිසි කෙනෙක් ඔයාට hina වෙනවා නම් අන්න ඒකට අපිට කියන්න පුළුවන් mock කියලා. For example, if somebody keeps mocking you for your mistakes in English, just please don't pay attention. ඔයාගේ ඉංග්‍රීසි වල තියෙන වැරදි දැක කවුරු හරි ඒවට hina වෙනවා නම් ඔයා ඒවට අවධානය යොමු කරන්න එපා. කියන එක තමයි මේ example sentence එකේ meaning එක. ඉතින් මේ example sentence එක වගේම ඇත්තටම ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් ඔයාලා හිතනවා නම් ඔයාගේ යම් කිසි වැරද්දක් දැක්කොත් අනිත් කෙනා hina වෙයි. අනේ එයා මට hina වෙයි. එයා මට එක කතා කියයි කියලා ඔයාට හිතනවා නම් ඇත්තට මේවා ගැන කිසිම අවධානයක් යොමු කරන්න එපා. මොකද මිනිස්සු සමහර වෙලාවට බලාගෙන ඉන්න ඔයාට වැරදෙනකන්. ඉතින් යම් කිසි කෙනෙක් ඔයාට අපහාස කරනවා කියලා කියන්නේ ඔයාට මොක් කරනවාට වචනකින් හරි hina වෙන ඔයාගේ වැරද්දක් දැක්කහම ඒකට hina වෙන්න බලාගෙන ඉන්නවා නම් ඒකෙන් අදහස් වෙන්නේ ඇත්තටම ඔයා ගාව මොනවා හරි විශේෂ දෙයක් තියෙනවා ඒ කෙනාට නැති. ඉතින් ඒ වගේ කෙනෙක්ගේ මානසික තත්ත්වයක් නිසා ඇයි ඔයා වද වෙන්නේ? ඔයා ඔයාට ඕන දේ කරන්න. ඉතින් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් ඔයා කතා කරන්න. වැරදි හරි කතා කරන්න. එහෙම තමයි ඔයාට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න වෙන්නේ. ඇත්තටම ඔයාට මේ කම්ෆර්ට් සෝන් එකෙන් මිදෙන්න වෙනවා. ඔයාට ඇත්තටම ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් ඉංග්‍රීසි හදා ගන්න ඕන නම් ඔයා බය නැති කරගෙන කොන්ෆිඩන්ස් එක තියෙන්න ඕන. හොඳ ආත්ම විශ්වාසයක් ඇතිව ඔයා කතා කරන්න try කරන්න. Give me a high five. You can do it.